අද අපි ගෙවතු වගාව විශේෂාංගය තුළින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මල් වගාව සඳහා පොහොර යොදද්දී ගොඩක් අය නිතර කරන වැරදි 10ක් පිළිබඳවයි. 1. පත්‍රවලටත් පොහොර ඉසීම. ගොඩක් අය පොහොර දාද්දී මල් පැලවල පත්‍රවලටත් වැටෙන විදිහට තමයි පොහොර යොදන්නේ. එහෙම වුණාම මල් පැලවල පත්‍ර හානි වෙලා ගහේ වර්ධනය අඩු වෙලා මල් අස්වෙන්නත් අඩු වෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඒක නිසා පොහොර යොදද්දී මල් පැලවල සහ ශාකවල මුල් ප්‍රදේශයට පමණක් යෙදීම සුදුසුයි. 2. ශාකයේ පැල කාලයේදී පොටෑසියම් අධික පොහොර යෙදීම. සාමාන්‍යයෙන් ඕනෑම ශාකයක් මුල් කාලයේදී ශාක මුල් කඳ සහ පත්‍ර වර්ධනය වීමට තමයි ප්‍රමුඛ ස්ථානය දෙන්නේ. ඒකට අවශ්‍ය වෙන්නේ බොහෝ විට මුල් සහ කඳ වර්ධනය වීමට පොස්පරස් සහ ශාක පත්‍ර වර්ධනයට නයිට්‍රජන්. ඒක නිසා මුල් කාලයේදී ශාක ප්‍රජනනයක් වෙන්නේ නැති හින්දා පොටෑසියම් අධික පොහොර දාන්න අවශ්‍ය නැහැ. එහෙම දැම්මොත් වෙන්නේ මල් ටිකකුත් ඇවිල්ලා පැලවල මුල් කඳ සහ පත්‍ර වර්ධනය අඩු වෙලා මල් පැලවල සරු බව අඩු වෙලා පසු කලෙක මල් අස්වෙන්නත් දිගටම අඩු වීමයි. 3. හිතුමතේ පොහොර යෙදීම. ගොඩක් අය පොහොර පැකට් එකක් ගත්තහම ගොඩක් වෙලාවට එක පැලයකට යොදන්න ඕන පොහොර ප්‍රමාණය ගැන හිතන්නේ නැහැ. හිතුමතේ දාගෙන යනවා. යම් හේතුවක් නිසා පොහොර ප්‍රමාණය වැඩි වුණොත් ශාක මුල් තැම්බිලා ඒ වගේම ගහේ කොළ හැලෙන්නත් පටන් ගන්නවා. ගොඩක් වෙලාවට මල් පැල මැරෙන්නත් පුළුවන්. 4. පොහොර වර්ග කිහිපයක් එකවර දැමීම. මේකත් ගොඩක් අය කරන වැරැද්දක්. සමහර අය පොහොර වර්ග මිශ්‍ර කරලා මල් පැලවලට දානවා. උදාහරණයක් විදිහට නිල් කැටයි දම් කැටයි මිශ්‍ර කරලා දැමීම. සමහර විට ඊට පස්සේ K40 වගේ දේකුත් ස්ප්‍රේ කරනවා. එතකොට මල් පැලවලට හානි වීමක් සිදු වෙන්න පුළුවන්. 5. පැලවල මුල් පෙදෙස හාරා පොහොර යෙදීම. සමහර අය මේ වැරැද්දත් බහුලව කරනවා. පැලවල මුල් පෙදෙස හාරපුවම මුල් කැඩෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඒක නිසා පැල මැරෙන්න තියෙන සම්භාවිතාව ඉහළයි. 6. අධික වැසි කාලවල පොහොර යෙදීම. ගොඩක් අය නොදැනුවත්කම නිසා මේ වැරැද්දත් කරනවා. මේකෙන් පැලවලට නම් හානියක් වෙන්නේ නැහැ. ඒත් පොහොර ටික අපරාධේ. ඒ කියන්නේ අධික ලෙස වර්ෂා ජලය සමග පොහොර මල් පෝච්චිවල පහළ සිදුරු වලින් ඉවත් වෙනවා. බොහෝ විට පැලවලට උරා ගන්නේ නැහැ. 7. ස්ප්‍රේ පොහොර ජලයේ දිය කිරීමට පෙර ලික රේෂියෝ 1 පිළි නොපැදීම. මේකත් ගොඩක් අය කරන වැරැද්දක්. ඒ කියන්නේ ජල ලීටරයක දිය කරන පොහොර ග්‍රෑම් ප්‍රමාණය අවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩියෙන් යෙදීමයි. එහෙදී ජල ලීටරයක අඩංගු පොහොර ප්‍රමාණය වැඩි නිසා ස්ප්‍රේ කළ පසු සමහර අවස්ථාවල මල් පැල මිය යාමට ඇති ඉඩකඩ වැඩි. 8. දියරමය පොහොර හෙවත් ස්ප්‍රේ පොහොර යෙදීමේදී මල් සහ පොහොට්ටු වලටත් ස්ප්‍රේ කිරීම. මේකත් ගොඩක් අය කරන වැරදි වැඩක්. මෙහෙම ස්ප්‍රේ කළාම සමහර මල් පොහොට්ටු කුණු වෙන්නත් සමහර මල් පෙති හැලෙන්නත් තියෙන ඉඩකඩ වැඩි. ස්ප්‍රේ පොහොර යෙදීමේදී ශාක පත්‍ර සහ මුල් තෙමී යනසේ ස්ප්‍රේ කිරීම පමණක් සුදුසුයි. 9. අක්‍රමවත්ව පොහොර නැවත යෙදීම. ගොඩක් අය පොහොර නැවත යොදන්න අවශ්‍ය අවම දින ගණන දන්නේ නැහැ. ඒක පොහොර බොක්ස් එකේ පිටිපස්සේ පැහැදිලිවම සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ පොහොර නැවත යෙදීම අඩු දින ගණනකින් සිදු වුණොත් අධික පොහොර සාන්ද්‍රණයක් පසට එකතු වෙන්න පුළුවන්.
ඒකෙන් පැලවලට හානි වෙන්නත් පුළුවන්. 10. අවසාන කරුණ විදිහට කල් නිකුත් වූ පොහොර යෙදීම විස්තර කරන්න පුළුවන්. ගොඩක් අය පොහොර එකේ එක්ස්පයර් ඩේට් එක ගැන හිතන්නේ නැහැ. ඒ වගේම පොහොර පින්න සහ තෙමෙන තැන්වල ගබඩා කරලා තියෙනවා. ඒකෙන් පොහොරවල ගුණාත්මක භාවයට හානි වෙන්න තියෙන ඉඩකඩ වැඩි. ඒ වගේ පොහොරක් මල් පැලවලට දැම්මට ගොඩක් වෙලාවට වැඩක් වෙන්නේ නැහැ. ඉතින් යාළුවනේ මම හිතනවා මේ වීඩියෝ එක ඔයාට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. බෙල් අයිකන් එක ක්ලික් කළොත් අපේ අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාට දැනගන්නත් පුළුවන්.